අද අපි බලමු කොහොමද ලංකාවේ ඉඳලා ක්‍රිප්ටෝ කරන්සි පර්චේස් කරන්න කියලා. අනිත් හැම ඉන්වෙස්ට්මන්ට් YouTube channel එකක් වගේම මේ channel එකේ තියෙන සියලුම දේවල් education purpose විතරයි. මේකේ තියෙන දේවල් කිසිම විදිහකින් financial advice එකක් ලෙස සලකන්න එපා. මේකේ තියෙන දේවල් මත ඔයා buying and selling decision අරගන්න. ඒ සම්බන්ධයෙන් වෙන කිසිම loss එකකට මේ channel එක වග කියන්නේ නැහැ කියන එක මම කරුණාවෙන් කියන්න කැමතියි. ඇත්තට මට ක්‍රිප්ටෝ කරන්සි ගැන හොයද්දී සෙන්ට්‍රල් බැංක් එකෙන් දැනට දීලා තියෙන එකම ඩොකියුමන්ට් එක හම්බුනේ මේක විතරයි. ඇත්ත ඔන්න මේකට ගිහිල්ලා බලන්න. මේක තියෙන්නේ public awareness on virtual currencies කියලා. මේකේ ඉතින් කියනවා highly මේ volatility market එකක් risk එකක් තියෙනවා. Similarly there has to be a high probability of virtual currencies to be used in illegal activities. කියන්නේ සම්භාවිතාවයක් තියෙනවා මේවා illegal activities වලට use කරන්න. මොකද මේ transaction intermediary parties එකක් නෑ, trace කරන්න අමාරුයි කවුද කාටද කරේ කියලා. තවත් තියෙනවා unintentionally මේ currency use කරන එකෙන් anti money laundering and combating finance laws ඒවට මේ නීති violate වෙන්න ඉඩ කඩක් තියෙනවා කියලා. ඒකින්ද මේකේ තියෙන්නේ cryptocurrency may pose a significant risk in terms of financial and operational, legal and customer protection and security related risk. කියන්නේ මේ risk එකක් තියෙනවා related to the economy. මේකට තේරෙන්නේ නැති මොකක්ද මේ කියන්නේ කියලා යම් සෙන්ට්‍රල් බැංක් සයිඩ් එකකින් මිනිස්සු මෙහෙම රිස්ක් එකක් තියෙනවා කියලා තමයි කියන්නේ. මිනිස්සු මේ වගේ ගනුදෙනු කරන්න ගත්තාම ඊළඟට මෙතනින් කියනවා it is hereby notified to public that CBSL are not given any license authorized to any entity or company to operate a scheme involving virtual currencies including cryptocurrencies and had not authorized any initial coin offering කියන්නේ initial public offering share offer කරනවා වගේ එකක් තමයි ඉස්සෙල්ලාම coin offer කරන්න. කියන්නේ ලංකාවේ කිසිම ආයතනයකට බලයක් දීලා නැහැ. ඔයාලට තේරෙන්නේ නැති ලංකාවේ cryptocurrency සම්බන්ධයෙන් තියෙන background එක. ඉතින් ගොඩක් කට්ටිය cryptocurrency ගනුදෙනු කරනවා. ඔයත් මේ own risk එකකින් මේ දේවල් වලට සම්බන්ධ වෙන්නේ නැති වෙන්න cryptocurrency ගනුදෙනු කරන්න කියලා තමයි කියන්න තියෙන්නේ. ඔයාලා දැනටමත් දන්නවා ඇති ලංකාවේ ක්‍රෙඩිට් කාඩ් වලින් ඩෙබිට් කාඩ් වලින් ඉන්ටර්නැෂනල් පේමන්ට් කරන්න බැරි වෙන්න බ්ලොක් කරලා තියෙන්නේ. ඒකින්ද අපිට ගොඩක් සයිට්ස් වලින් ක්‍රිප්ටෝකරන්සි ගන්න තිබ්බ chance එක ඇත්තටම මේ ඇහිරිලා තියෙන්නේ. නමුත් සයිට් කීපයක් දැනටත් අපිට මේ peer to peer විදිහට ක්‍රිප්ටෝකරන්සි ගන්න හැකියාව ලබා දීලා තියෙනවා. දැන් මේ ඔයා ඉන්නේ Binance කියන සයිට් එකේ. මේක ඇත්තටම peer to peer වලට විතරක් තියෙන සයිට් එකක් නෙමෙයි. මේක Binance කියන exchange එකක්. නමුත් මේකේ peer to peer කියන option එකත් තියෙනවා. අපි දැන් මෙතෙන්ට ගිහිල්ලා බලමු මේ තියෙන peer to peer trading. දැන් වලට මෙතෙන්ට අහම් පේනවා මේ USD වලින් USDT විකුණන්නේ නැහැ. අපි දැන් මෙතන ලංකාවේ ගන්නවා නම් මෙතන කරන්න ඕන LKR කියලා ටයිප් කරන්න ඕන. දැන් වලට මේ පේනවද? දයාන් අවසර මෙහෙම මේ කට්ටිය ඉන්නවා. මේ කට්ටිය තමයි ලංකාවේ peer to peer trading කරන මේ USDT කියන coin එක විකුණන්න ඉන්න අය. මෙයා තමයි මේ උඩ ඉන්න කෙනා තමයි අඩුවටම මේ ඉන්නේ. ටික ටික රේට් එක වැඩි වෙනවාට පේන ඇති. මෙතන 210කට තමයි USDT coin එකක් විකිනෙන්නේ. ඒක නට තේරෙන්නේ සාමාන්‍යයෙන් USD coin එකක් USD එකක් වෙන්නේ
190ක් වගේ. නමුත් ඊට වැඩිය රුපියල් 20ක් විතර වැඩියෙන් තමයි මෙතන විකිනෙන්නේ. මම ඒකත් ඔයා ඔළුවේ තියාගන්න ඕන. අපිට මෙතනින් මේකෙන් තමයි බයි කරන්නේ. මේකෙන් එහාට ඉන්ස්ට්‍රක්ෂන් තියෙනවා. හැබැයි මෙතනින් එහාට යන්න ලොගින් account එකක් තියෙන්න ඕන. මම ඉස්සරහට live peer-to-peer transaction එකක් කරන වීඩියෝ එකකුත් දාන්නම්. ඒ වගේ මේ තියෙන්නේ මේ peer-to-peer market එකේ විකුණන්න, ඒ කියන්නේ transaction වන්න currency වල තියෙනදී currency 6ක් තියෙනවා. හැම currency එකක්ම නෑ මේ ප්‍රධාන මේ currencies තමයි තියෙන්නේ. දැන් අපි බලමු BTC වලට පේන ඇති කවුරුත් ලංකාවේ විකුණන්න දාලා නෑ. BUSD කියන්නේ Binance එකකින් තියෙන ස්ටේබල් කොයින් එකක්. ඒකත් කවුරුත් නෑ විකුණන්න. BNB ඒකත් නෑ. Ethereum එක ඒකත් දැනට නෑ. මේ DAI කියන්නේ decentralized stable coin එකක්. වලට පේන ඇති USDT තමයි මෙතන හොඳම මාකට් එකක් තියෙන්නේ. වලට USDT ගත්තොත් ඊට පස්සේ USDT ස්පොට් වලට එකට මේ ගිහලා මේක එක්ස්චේන්ජ් කරන්න ඔයාලට ඕන කරන්සි එකක් ගන්න පුළුවන්. ඒ වගේම මෙතන සෙල් ඕඩර්ස් තියෙනවා. ඒ කියන්නේ ඔයාට විකුණන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා කවදා හරි ට්‍රාන්සැක්ෂන් කරලා ඔයාට සල්ලි කරගන්න ඕන නම් මේ ඉන්නේ විකුණන්න ඒව ගන්න කැමති අය. ඔයාට මෙතන ගිහලා ඔයාගේ තියෙන USDT මේ රේට් එකට වැඩි විකුණන්න. ඒ කියන්නේ ඔයාට තේරෙන්නේ නැති සාමාන්‍ය USD එකකට වැඩි වැලියු එකකට ඔයාට විකුණන්න පුළුවන්. අතන වැඩි රේට් එකක් දීලා ගත්තත්. බලමු ආවට තේරෙන්නේ නැති විකුණන්න කවුරුත් BTC විකුණන්න හිටියේ නැද්ද? BTC මිලදී ගන්න කට්ටිය ඉන්නවා. මේ පේනවාද? එක Bitcoin එකක් විකිනෙන්නේ මිලදී ගන්න දැන් ඉන්නවා 58කට. නමුත් ඔයාලා දන්නේ නැති මේක දැන් Bitcoin එක දැන් ටිකක් පහළ ගිහින් තියෙන්නේ. මේක 67 වෙනකන් ගියා. මේ BUSD එකෙත් එක්කෙනෙක් ඉන්නවා. නමුත් මෙතන හොඳම මාකට් ලික්විඩිටි එකක් තියෙන මේ USDT කියන කරන්සි එකට. මේකේ ගොඩක් අය ඉන්නවා. දැන් මම මගේ account එකෙන් log කරලා ඉන්නේ. ඔයාලට මම buying order එකක් ඇතුළට ගිහිල්ලත් පෙන්වන්න කියලා හිතුවා. දැන් මේ ඔයාලට පේනවද? අපිට මෙතන දාන්න පුළුවන් මේ ගාන කොච්චරද අපි ගන්න කියලා. එතකොට එයාගේ රේට් එකට අපිට ලැබෙන USD ගාන ඔටෝමැටිකලිම කැල්කියුලේට් වෙනවා. ඉතින් මේක අපි විතර විනාඩි 15ක් ඇතුළත කම්ප්ලීට් කරන්න ඕන. අන්න ඒකත් ඔයාලා ඔළුවේ තියාගන්න ඕන. මෙයා ටක් ගාලා ගහලා මෙයාගේ පේමන්ට් මෙතඩ් එක පේන්නේ නැහැ. දැන් ඊළඟට තමයි පේමන්ට් මෙතඩ් එක පේන්නේ. නැත්නම් ටෙලිෆෝන් නම්බර් එකකුත් දීලා තියෙනවා. පොඩ්ඩක් WhatsApp call එකක් වගේ දීලා බැලුවත් කමක් නැහැ. මෙහෙම තමයි ඉතින් ට්‍රාන්සැක්ෂන් එක වෙන්නේ. හරි අපි ඊළඟ සයිට්ස් වලටත් ගිහිල්ලා බලමු. දැන් මේ අපි ඉන්නේ Factful කියන සයිට් එකේ. මේක ඇත්තටම කරන්සි දෙකයි තියෙන්නේ. පේනවද? මේ Factful කියන එක තනිකරම මේ peer to peer transaction වලටම optimize වෙලා හැදිච්ච සයිට් එකක්. මේක Binance වගේ exchange එකක් නෙමෙයි. ඒකින්ද ඔයාලට ගොඩක් කරන්සි නැහැ. කෙලින්ම කවුරු හරි Bitcoin විතරක් ගන්නවා නම් මෙතන Factful එකෙන් ගන්න පුළුවන්. හැබැයි මෙතනින් ඔයා Bitcoin අරගෙන වෙන කරන්සි ගන්න බෑ. මේ කරන්සි දෙක විතර වෙන කරන්සි ගන්න ඕන නම් Bitcoin තව exchange එකකට transfer කරන්න ඕනේ. ඉතින් ඇත්තටම exchange එකකට transfer කරද්දී ලොකු transaction fee එකක් යනවා. ඒකින්ද මේක හොඳයි කියලා මම සලකන්නේ කෙලින්ම Bitcoin ගන්න එක්කෙනෙක්ට තමයි. අපි බලමු Bitcoin ගන්න කොහොමද මාකට් එකේ කට්ටිය ඉන්නවද කියලා. දැන් මේකට පේනවද 57යි එක Bitcoin එකක්. ඔයාලට මෙතනින් කෙලිම 57ක ඒ කියන්නේ මේ 0.6 එකක් වැඩි මාකට් රේට් එකට වැඩි වැඩියෙන් තමයි විකිනෙන්නේ.
මෙතන බයි කරහම වට ඇතර මේ තාම තේරෙන් නැතුව ඇති සමහට මට අරගෙද කියන්න බරගම දැ මෙතනති වෙන්නේ මෙහෙම ඔඩරයක් අපි දාපුහම සයින්නක් වෙන්න ඇතුව බැහැ ඔයා මෙතන රුපියල් කියකරත ගණ්ඩයන්න කියර දානවා තකොට ඒගන්ට ලැබෙන මේගෙන සයින්නක් වෙන්න තු පෙන්න්නන වෙන්නේ ඔයා මේ ඕඩරයක් කෝපන් කරපු හම මේ විකුණන් ඉන්න එක්කෙනගේ බිට්කොයින් ස්කෝ කියලා හැකට ගිහිල්ල ලොක් වෙනවා ඔයා ඉට පස්සේ සල්ලි එයාගේ කවුන්ට එකට දාන්නෝ මෙතන ඇතරම චැටිං එකක් තියෙනවා ඔයා ඇත් යාගේ කවුන්ට එකට සල්ලි දාන්න කලින් ඇත් එක්ක පොඩ්ඩක් චැට් එකක් යන්නවන මොකදයා ඔන්ලයින් ඉන්නවාද කියල බලන්න ඉටවස්සේ ඒ කවුන්් එක දාලා එයාට සල්ලි ලැබුණහම යා කන්ෆර්ම් කරපු හම තමයි ඔයාට බිට්කොයින් ටික මාරුවෙන්නේ හැබැයි ඔයා ඒ ට්‍රාන්ස කියන ට්‍රාන්ස කරට පස්සේ ට්‍රාන්ස කියල බට්න එකක් තියෙන කලික් කරන්න ඉට පස්සේ ඒ සෙලටත් සල්ලි ආවෙනෑ කියලා එම නිකංඉන්න බෑ මොකද එයාගේ ඒ කොයින්ස් ටික ලොක් කලා තියෙන්නේ එහෙම ප්‍රශ්නයක් දෙන්න අතර ප්‍රශ්නයක්කාවොත් එම මේක පැක්ස්ෆුල් එක මැදිහත්වෙනවා එතකොට අගාව තියෙන් ඕනේ පන්ස් ටාන්ස කරපුය වගේ ඩොකමට එතකොට ඒ ප්‍රශ්න නිරාකරණය කරගන්න පුළුවන් හැබැයි මම හරියටම මේක ට්‍රන්සක්ෂන් කීපයක් කරහෙම ප්‍රශ්නයක් වුණේ නෑ අපි සල්ලි ට්‍රන්ස කරලා ඒ ඩොකමෙන්ට් එක ඊමල් කර මේ චැට් එකේම දාපු හම සෙලස්ලා විකුණුනම් මොකද ඒගොල්ල හෙම නොකරොත් මේක ඉන්න බෑ ඒගොල්ලොන්ගේ රේටිංස් එක හැදිල තියෙන්නේ ඒගොල්ල හොඳර ට්‍රන්සක්ෂන් කරන විදි අනුව තමයි මේ පේන ඇති එයා ට්‍රන්සක්ෂන් තුන්දස් ගානක් කරලා මේ ලයික් මේ හැමට සෙලර කෙනෙක්ටම රියස් තියෙන කියද කවරුත් සල්ලි දැම්මට පස්සේ ඔයාට බිට්කොයින් ට්‍රන්ස නොකරන්න එනතත් එයාගේ ඒ බිට්කොයින් ටික ඔයා සල්ලි ට්‍රන්ස කරලා කියල දාපු හම ලොක්කෙනවා ඉට පස ඉන්වස්ටිගේෂණයක් යනවා එහෙම තමයි කාරුවත් දන්න ඇති එක්කෙනෙ නිකං ගිහිල්ලා ගන්නටඩි මේ වගේ කරහැති යම් කොස්ට එකක් ගියත් යම් සිකරට එකක් තියෙනවා ලෝකල් බිට්කොයින්ස් කියන සයිට් එක මේකෙත් කට්ටිය ඉන්නවා වට පෙනති ගොඩක් කයිරේට් සටඉන්නේ මේ ලංකාවෙන් ඉන්න අය ඇ මේක නම් කියන්නට ම මේක ගණඳනු කරලා නෑ මේක කවුන්ටක් කෝපන් කරලත් නෑ නමුත් මේකෙත් වට මේ පයි කරන්න පුළුවන් මේ හැබ අර සයිට් තරම් පේමස්න නමුත් මේකෙත් ගොඩක් කට ඉන්න සෙල් කරන්නත් ඉන්න බයි කරන්නත් ඉන්න මේකෙත් ගණදුන මහිතන මේකත් අර විදිරම තමයි ඇත්තේ මේ ලෝකල් කොයින්ස් වැබ් කියන එක සයිට් එක මේකෙත් මම ගණදුනු කරලා නෑ නමුත් මේකෙත් ස්ට්‍රේලයා වල ශ්‍රී ලංකා කවු දෙන්න කියලා ශ්‍රී ලංකා නම් කවුරුත් නෑවගේ මේකේ අන මේ ඉන්නවා මේවාට හිටියට පේන ඇති මේවා එච්චරම මේ මිනිස්සු ගණුදනු කරනය වන මේ අමිතරනට ටුවවස්සකෝ මේ උඩමින්න එක්කෙනා මේ අන්තිමට මාසෙ කොලාකට කැරින් තම ලොග්ගල තියන්නේ අය වගේ මේ වගේ තින් ලොකු මේකක් නෑ මෙතරන එක්කෙනෙක් අමතන ඉන්නවා අන ඒ ඔස්ට්‍රේලිය ශ්‍රී ලංකාව දෙන්නෙක්කින්න අට පෙනැති මේ දෙන්නම මේ ඇක්ටව් කට්ටිය නෙමේ මයිදන්න මේකන එච්චර හරි සයිට් එකක් නමුත් මේකෙත් මේ තියෙන හින්දා මම පියට පි ට්‍රන්සක්ෂන් අඩ පෙන්න්නට ගත්තේ නමුත් අර බයිනන්ස් පැක්ස්ෆුල් ඒ දෙකන ඇතරම හොඳටම මේ කට්ටි ඉන්න ගණදුනු කරන්න පුළුවන් අනිත්තක මේ මුලින්ම එක පාරම ලොකු ගණදුනු කරන්න යන්නවා හැම දෙයක්ම තේරුම් ගන්න පොඩ්ඩක් අඩුම ගානක් දාලා මේ යන්න එක පාරම ලොකු ගණන් දාන්න යන්න එපා මේ ෆැක්ස්ෆුල් එක මේ බයින් ලිමිට් අඩවන් කියන්න ගත පොඩි ගනතන්ට මේ බයින් ලිමිට් එක කියනම දෙදා හිදන් 12,000 වෙනකම් තමයිගේ ලිමිට් එක තියනෙ කෙනට අවම රුපියල් 2,000ක වනත් බිට්කොයින් ගන්න පුළුවන් එතර මුලිම මේ ලොකු ඒවට යන්න පා මේ 2,000ක විතර එකක් අරගෙන අඩුවටම තියෙනෙක් කෙනකින් 2,000ක් විතර අරගෙන බලන්න එක පාරක් පාරෙන් ට්‍රන්සක්ෂන් එක් කල්ලා එතකොට මේ ආටම තේරෙනවා ඇතරම ලයි වීඩියෝ එකක් දාන්න බයිනෑන්ස එකේ කොහොමද පියටපිය ට්‍රන්සක්ෂණයක් කරන්න කියලා ඔයා බයිනෑන්ස කවුන්ට එකක්
ඕපන් කරනවා නම් මම මේ දැන් ස්ක්‍රීන් එකේ දාලා තියෙන QR කෝඩ් එකකින් ගිහිල්ලා නැත්තම් මේ රෙෆරල් ID එක යූස් කරලා account එකක් ඕපන් කරන්න. එතකොට ඔයාටත් 10%ක කොමිෂන් එකක් හම්බ වෙනවා. QR කෝඩ් එකකින් යන්න බැයි නම් පල්ලෙහා link එක ඇති. ඒ link එකකින් ගිහිල්ලත් account එකක් ඕපන් කරන්න පුළුවන්. ඕපන් කරලා ඔයත් 10%ක කොමිෂන් එකක් ලබා ගන්න. එහෙනම් මම මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. වීඩියෝ එක ලයික් කරන්න, channel එක subscribe කරන්න සියලු දෙනාටම ජය වේවා.